ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel එකේ හබරණ ඉඳගෙන මේ හබරණ මේ ගම්මානේ දැන් තමයි අද මම වීඩියෝ එකක් අද ගෙනෙන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද මේ කිරි ගන්න කියලා. ඉතින් කිරි ගන්න එළහරගෙන්. ඉතින් එළහරගෙන් මටත් අත්දැකීමක් ලැබුණා ඒ කිරි ගන්න. ඉතින් ඒක කිරි අරගෙන අපි කොහොමද මේක හදාගන්නේ කියන එක තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මොකද මේ කිරි ගත්ත ගමන්ම අපිට බොන්න බෑ. ඒකට අපිට කිරි නටවල ඒ ටික තමයි අපි කරන්න ඕනේ. ඉතින් අන්න ඒ සම්ප්‍රදාය කියලා දෙන්නත් සහ ඔයාලට අලුත් අත්දැකීමක් ලබා දෙන්න තමයි අද මම හදන්නේ. ඉතින් බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් මේ එලකිරි හදද්දී අපිට මේ මෙහි අය කියන්නේ අපිට එලකිරි වලට අනිවාර්යෙන් ඉඟුරු දාන්න කියලා. ඉතින් මම ආවා ඉඟුරු ගහක් ගලව ගන්න. ගහම ගලවන්නේ නැහැ කිව්වා පා කිව්වා. මම කෑල්ල කපා වෙනම ගන්න ඕනේ. ඉතින් ඉඟුරු දාන්නේ මේකේ අර එල රහ එලකිරි රස වෙනස් විදියට එන නිසා ඒක පොඩ්ඩක් අඩු කිරීම සහ ඊළඟට ඒකෙන් යන මොකද සමහර සෙම් රෝග වැඩි වෙනවා කියලා කියනවා. ඉතින් ඒක ඉඟුරු දැම්මන් පස්සේ අපි දැන් ඔයගොල්ලෝ දන්නවා ඉඟුරු කියන්නේ හොඳ ඖෂධයක්. ඉතින් ඒක මේකට දාන්නේ මේ දැම්මන් පස්සේ ඒකේ රසය ඒක බෙදාදි තල්ල දාන්න ඕනේ හොඳට හොදලා තල්ල දාන්න ඕනේ. ඊට රසය සහ අර තියෙන සෙම් ගතිය අඩුවීම සහ බඩේ මොන හරි රෝග එනවා නම් ඒ වලින් ඒ කිරි බීමෙන් ඒකත් නැති වෙනවා කියන එක තමයි මේවල විශ්වාසය. නමුත් ඒක මමත් පිළිගන්නවා. ඉතින් අද ඒක ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු ඉඟුරු මේ කපා ගන්න විදිය. මේ තියෙන ඉඟුරු ගස. ඉතින් මේ වගේ පොඩි පැල ගස් වගේ තියෙන මේ විදියට. ඉතින් මෙතන තියෙනවා මේ පෑදිලා මම පාද ගන්න ඕන ටිකක්. මේ ඉඟුරු වලේ මේ විදියට මේකට ගහ කපන්න නැතුව මේ විදියට කපා ගන්න. ඉතින් මේ විදියට තමයි මම දැන් මේ ගලව ගත්තේ. දැන් ඉතින් මේ පේනනේ පස් යට වෙලා තියලා පසුත් එක තියෙන්නේ. දැන් මේක මට හොඳට සෝදලා ගන්න. දැන් ඔයගොල්ලෝ සුපර් මාකට් එකට ගියන් පස්සේ මේ හොඳට මේ විදියට නෙමෙයි තියෙන්නේ. හොඳට සුද්ධ කරලා පිරිසිදු කරලා පිටරට ඉන්න අය දන්නවා තියෙන්නේ. මේ තමයි ඉතින් මේ පස් යට තියලා ගත්තේ. දැන් මම මේක හොඳට හොදලා අරගෙන සුද්ධ කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න මේ කිරියකට දාගන්න. මේ තියෙන්නේ මේ එලකිරි මේ උදේ මේ යාල මේ දැන් ටික ඉස්සෙල්ලා තමයි මේක දොවා ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ ඉතින් මේකේ. ඉතින් මේ යාලට ගොඩක් මේ එල හරක් ඉන්නවා මෙයාවට. ඉතින් යාලගේ තමයි මේ දොවා ගත්තේ. ඉතින් මේ හරි සුවඳ අමුතු රසකුත් තියෙනවා. අපි දැන් ඉතින් මේක හරියට හදාගන්න විදිහ තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. අපි බලමු මේක කොහොමද ඊළඟට කරන්න කියලා. ඉතින් මේ තමයි අර ඉඟුරු ටික. මේ ඉඟුරු ටික දැන් බලන්න හොඳට සෝදලා හොඳට පිරිසිදු ගන්න. ඉතින් මේ නැවුම් ඉඟුරු ඉතින් මේ විදිහට දාලා මේක පොඩ්ඩක් තලන්න ඕනේ. තල්ලි වල තමයි මේක දාන්න ඕනේ. බාර හොඳට මේ මොකද ජූසි ගතිය තියෙනවා මේකේ මේ ඉඟුරු වල. මොකද බේරිච්ච ඒවල ගොඩක් එක ඇත්තේ නැහැ. ඒ ඇති. ඒ වගේ තරුණාම ඇති. මොකද ඒ තලන්නේ මේකේ තියෙන ශ්‍රාවය, ඒ කියන්නේ මේකේ තියෙන දියර ගතිය හොඳට එළියට එන්න පුළුවන් මේක තැම්බෙද්දි. ඒකයි මේ විදිහට තලන්නේ. මේක තල්ලා. දැන් ඊට පස්සේ ලිප ප්ලාස්ටික් කරගන්න ඕන. දැන් මම මේ කරන්නේ ලිපේ තියෙනවා. ඉතින් මේ තව පොඩ්ඩක් මේක පිඹින්න ඕනේ. බලන්න මේක ඉතින් මේ දුම් ගහගෙන තමයි මේ වැඩේ කරන්න වෙලා තියෙන්නේ. මොකද පිටරට ඉන්න අපිට නම් ඉතින් මේ අත්දැකීම නැහැ. ඉතින් හරි පහසුයි. ගෑස් එක තියලා ඕන් කරා Tamanට ඕන විදියට හීට් එක ඇඩ්ජස්ට් කරගෙන උයන්න පුළුවන්. නමුත් ඉතින් මේ වගේ ගමක මේ හැමෝම අය මේ විදිහට තමයි මේ උයන්නේ. ඒ අයගේ දිනදා කටයුතු. ඉතින් ඒ වගේ අද මම ඒ අත්දැකීමත් ලබන්නේ. ඉතින් හරි රස්නේ මේ හරි හීට් එක තියෙනවා. ඉතින් ආවටත් රස් නිසා මේකේ හීට් එක තවත් වැඩි. ඉතින් මේකෙද්දි මතක තියාගන්න මේක සැරෙන් සැරේ අපි මේ කලවම් කරගන්න ඕනේ නැත්නම් මේක උතුරලේ ආවේ. පාර කිරි උතුරන්න පටන් ගන්නවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේ හැඳි ගානකම කියන්නේ මේ කිරි එක ඇත්තටම නිකන් බොන්නත් පුළුවන්. නමුත් අපිට පුරුදුලා තියෙන්නේ මේ කහට ටිකක් දාලා එක්ක නැත්නම් කෝපි වලින් හදාගෙන මේක බොන්න. ඉතින් පිටරට අය නිකනුත් කිරි බොනවා. නමුත් අපිට අවශ්‍ය වෙන්නේ මේ තේ කොළ ටිකක් දාලා තේ රසයට මේ කිරි එක හදාගන්න. ඉතින් මම මේක කිරි මේක හොඳ නටවලා ආවන් පස්සේ ඔයාලට මම පෙන්නන්න ඒ විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මම මේ නටවල ගත්ත කිරි. ඉතින් මේ කිරි වලට පොඩ්ඩක් මැස්සොත් වහන්න එනවා. මොකද ඒගොල්ලොත් ආසයිනේ බොන්න.
මේ එකක් මේ තමයි බලන්න හොඳ පාට හොඳට ක්ලීන් කරලා තියෙන මේ තමයි නැවුම්ම කිරි. ඉතින් මේවට කිසිම රස කාරක කිසි දෙයක් නැහැ. ඉතින් මේ හදාගත්තා. ඊළඟට මේක අපිට පුළුවන් තවයක් මම හදාගන්න මේ කිරි එකට මම මේ තේ කහ ටිකක් දානවා. ඒක තේ කහට දාලා හදන්නේ. ඉතින් තේ කහට වෙනම හදාගෙන අපිට පුළුවන් මේකට මේ විදිහට තේ කහට එකතු කරන්න. මෙන්න මේ පාට දැක්කද? ඉතින් මේ තේ කහට දාපු එක මේ සම්පූර්ණ 100%ක් පිරිසිදු කිරි. ඉතින් කිරි හරක් ටිකක් කෑ ගහනවා මගේ මම කිරිවක් මේ වගේ උතුරලා ගන්නකොට ඉතින් එයාලගේ කිරි තමයි මේ මම බොන්නේ. ඉතින් මේකෙදී ඔයගලන්ට පුළුවන් තමන්ට කැමති විදිහට හකුරුත් සමග ඊළඟට සීනි දාලා සීනි නැතුව කැමති විදිහට බොන්න පුළුවන්. ඉතින් මට ආසයි පොඩ්ඩක් මේක බීලා බලන්න. හරිම රසයි. ඉතින් මේ වගේ එකක් මට නම් ලැබෙන්නේ නැහැ බොන්න. ඉතින් මේ අත්දැකීමත් මම මේ ලංකාවට ඇවිල්ලා මේ වගේ ලස්සන සුන්දර ගම්මානයක මේ වගේ ඉලහරක් ඉන්න ප්‍රදේශයක තමයි මම මේ අද වීඩියෝ එක කරන්නේ. ඉතින් ඒ අත්දැකීමත් මම වින්දරාගෙන ඔයාලටත් මේ අත්දැකීම පෙන්වන්නයි මම අද මේ වීඩියෝ එක කරේ. ඉතින් මම අද ඉන්නේ මේ ඔයගොල්ලෝ කලින් කිව්වා වගේ හබර්න ලක්සිරි ගම්මානේ තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ මගේ පිටිපස්සෙන් ඉන්නේ ඒ අය තමයි මේක ලොකු අනුග්‍රහයක් දැක්ුවේ මට අද වීඩියෝ එක මේ වැඩ කටයුතු කරන්න. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරන්න මෙයාවට ප්‍රදේශීය සායලගේ ගොවි මේ ගම්මානේව පුළුවන් විදිහට මට පෙන්නුවා. ඉතින් ඒ අයට ඇත්තටම ලොකු ස්තුතියි. මොකද නැත්නම් එයාලා නැතුව මට මේ වැඩේ කරන්න බෑ. මොකද මම අඳුරන්නේ නැහැ. ඉතින් අපි ගොඩක් හිතවත් අය. ඒ අයගේ අනුග්‍රහය ඇත්තටම ලැබුණා. ඉතින් එයාටත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මොකද මේ වගේ තැනකට ඇවිල්ලා අපිට මේ වගේ වැඩසටහනක් කරන්න අවස්ථාවක් ලබා දුන්නේ ගැන. Travel Chef